අයිබෝන් වාසනාවන්ත සුන්දර දවසක් උදා වෙලා තියෙනවා බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර සම්බන්ධ ශාලාවට. ඒ තමයි AAT ශ්‍රී ලංකා ආයතනය පවත්වනු ලබන ඔවුන්ගේ වටිනාම විභාග ක්ෂේත්‍රයන් වල ජයග්‍රහණය කරපු දූල පුතාලට ඔවුන්ගේ ජීවිතයේ කඩයිම ජය ගන්න සහතික පත්‍ර ප්‍රදානය කිරීම අද දිනේදී සිදු වුණා. ඉතින් අපි සූදානම් වනවා වක්‍ර TV විදිහට අන්තර්ජාලය හරහා ඔබට ගෙන එන මේ නැවුම් තොරතුරු වගේම මේ පිළිබඳව දැනුවත් කරන්නට. මොකද ශ්‍රී ලංකාවේ AAT ශ්‍රී ලංකා කියන ආයතනයට තියෙන ගෞරවය ඒත් එක්කම ඔවුන්ගේ තියෙන විශ්වාසය ලංකාව හතර වටේම ඉන්න දූ පුතාලා දන්නවා. ඒ වගේම මේ වන විටත් 40,000කට වඩා වැඩි පිරිසක් අධ්‍යාපනය ලබන AAT ශ්‍රී ලංකා ආයතනයේ මේ අධීර තුනම අවසන් විභාග ප්‍රතිඵලගත් දූපුතුන් තමයි අද දිනේදී වාසනාවන්තයින් වගේම දක්ෂයින් වගේම ලෝව බබලවන්නට සහතික පත්‍ර ලබා ගන්නේ. මේ වෙලාවේ අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා AAT ශ්‍රී ලංකා ආයතනයේ සභාපතිතුමන් ඉන්ද්‍රක ලියනගේ මැතිතුමා. ළමයින්ගේ විශ්වාසයත් එක්ක මේ ලබන දීපු අනාගත අභිවෘද්ධිය වෙනුවෙන් ඔබතුමාගේ අදහස මොකක්ද? AAT ක්වොලිෆිකේෂන් එක කියන්නේ ඉතාමත් අඩු වයසින් ශ්‍රී ලාංකිකයන්ට ශ්‍රී ලාංකික දුවදරුවන්ට ලබා ගන්න පුළුවන් වෘත්තීමය අධ්‍යාපනයේ අඩිතාලම මෙහින් වැටෙනවා. ඉතින් අපේ AAT ආයතනයෙන් දෙන සහතිකය අරගෙන ඒගොල්ලොට පුළුවන් වරරත් ගණකාධිකාරියෙක් වෙන්න. ඊට අමතරව ඕනනම් විදේශ රටක වුණත් රැකියාවක් ලබා ගන්න. මොකද අපි IFAC ඇසෝසියේෂන් එකේ මෙම්බර් කෙනෙක්. ඊට අමතරව ඔවුන්ට සාමාන්‍ය පිළින් පසුව තමයි අපි මේ වෘත්තීමය අධ්‍යාපනයට ශිෂ්‍යාවන් බඳවගන්නේ. ඉතින් ඉතාමත් අඩු වයසකින් ඒගොල්ලන්ට පුළුවන් ඒ සුදුසුකම ලබන්න. ඉතින් මම ආරාධනා කරනවා සියලුම ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට ඒ ටිකත් එක්ක සම්බන්ධ වෙලා මේ මහඟු අවස්ථාවෙන් ප්‍රයෝජනය ගන්න. මොකද අපි හිතුවොත් අපේ ව්‍යාපාරික ආයතනවලට ආණ්ඩුවේ ආයතනවලට අපිට අවශ්‍ය වෙන්නේ වෘත්තීමය අධ්‍යාපනය සහිත ශිෂ්‍ය ශිෂ්‍යාවන් හෝ වෘත්තීමය අධ්‍යාපනය ලැබූ පුද්ගලයන්. ඉතින් එහි අඩුපාඩුවක් මෙහි දකිනවා අපි. ඉතින් ඒක නිසා මේ අවස්ථාව ලබා ගන්න කියලා මම ආරාධනා කරනවා. ප්‍රධාන විධායක නිලධාරී ටිෂාංග කුමාරසිංහ මහත්මයා AAT ශ්‍රී ලංකා ආයතනය වෙනුවෙන් AAT ශ්‍රී ලංකා ආයතනය කියන්නේ ලංකාවේ තියෙන වෘත්තීය ආයතන අතර දැවැන්තම සහ විශාලතම ආයතනයක්. මේ ආයතනයේ ළමයි 40,000කට ආසන්න දුවදරුවන් ප්‍රමාණයක් අධ්‍යාපනය ලබනවා. ඉතින් මේ අද පැවැත්වෙන උත්සවය 2023 ජුලි මාසයේදී අවසාන විභාගය සමත් වූවන්ට සහතිකපත් ප්‍රදානෝත්සවය. ඉතින් මේ සහතිකපත් ප්‍රදානෝත්සවය සඳහා දිවයිනේ නන්දෙසින් පැමිණිච්ච දුවදරුවන් 1000කට වඩා වැඩි ප්‍රමාණයක් අද දෙමව්පියන් එක්ක ඇවිල්ලා ඉන්නවා. මම හිතනවා AAT අධීර 3 කියන්නේ ඔවුන්ගේ ජීවිතයේ සැබෑ කඩයිමක් කියන එක. මොකද මේ AAT අධීර 3 සමත් වෙච්ච අයට ගණකාධිකරණ ක්ෂේත්‍රයේ විතරක් නෙමෙයි ඕනෑම ක්ෂේත්‍රයක රැකියාවක් ලබා ගැනීම හැකියාව තියෙනවා. මොකද ගිණුම්කරණය, කළමනාකරණය, බදුකරණය මේ ආදී වශයෙන් ලබා ගන්නා වූ සියලුම දැනුම ඔවුන්ට ව්‍යාපාර ආයතනයකට සම්බන්ධ වෙලා ඉතාමත්ම ඉහළ තනතුරකට යාමට හොඳ පදනමක් තමයි AAT පාඨමාලාවෙන් යෙදෙන්නේ. ඒ විතරක් නෙමෙයි විදේශ රටකට යනවා නම් මේ AAT සුදුසුකම රටවල් 150කට වඩා වැඩි ප්‍රමාණයක පිළිගැනීමක් තියෙනවා. ඉතින් ඒ මාර්ගෙනුත් මේක විදේශීය වශයෙන් උත් ඉතාමත්ම වටින සුදුසුකමක් හැටියට තමයි අපි දකින්නේ. AAT ශ්‍රී ලංකා ආයතනයේ විභාග සෑම අවුරුද්දකටම දෙපාරක් පැවැත්වෙනවා. දැනට තියෙන විදියට ඊළඟ විභාගය අගෝස්තු මාසයේ පැවැත්වෙනවා. ඉතින් දුවදරුවන් දැනටමත් අධ්‍යාපනය ලැබලා නැත්නම් සාමාන්‍ය පෙළ විභාගයේ ඕනෑම විෂයන් 6ක් පාසල තියෙන දුවදරුවන්ට AAT ආයතනය සමග එක් වෙන්න පුළුවන්. තමන් උසස් පෙළ කරන්නේ කුමන මාධ්‍යයකද කියන එක අදාළ වෙන්නේ නැහැ. ඔබ වාණිජාංශයෙන් කරනවා නම් අනිවාර්යෙන් මේ සුදුසුකම සමග එක් වෙන්න ඕන. ඔබ වෙනත් ක්ෂේත්‍රයෙන් කරත් AAT ආයතනය සමග එක් වෙලා මේ සුදුසුකම ඔබගේ ජීවිතයේ වටිනාම සුදුසුකමක්. මේ සුදුසුකමත් එක්ක ඔබ අධ්‍යාපන සුදුසුකමක් ලබනවා නම් ඒකත් එක්ක ඩිප්ලෝමා සුදුසුකම බවට පත් වෙනවා. NVQ 5 මට්ටම. ඉතින් දුවදරුවන්ට තමන්ගේ අනාගතය ඉතාමත් ඉක්මනින් ජය ගන්න පුළුවන් පාඨමාලාවක් තමයි AAT පාඨමාලාව කියන්නේ. ඒ හින්දා මේ අද සහතිකපත් ලබන දුවදරුවන්ට AAT ආයතනය වෙනුවෙන් අපි සුබපතනවා ඔවුන්ගේ සියලු යහපත් බලාපොරොත්තු ඉටුවන හෙට දිනක් උදා වේවා කියලා. අපි දැන් සූදානම් කෝලිත බණ්ඩාර සිසුවත් එක්ක මේ සාකච්ඡාව දිගට කරගෙන යන්න. මම AAT පටන් ගත්තේ O level වලින් පස්සේ. මම O level වලින් පස්සේ A level කරද්දී ස්ට්‍රීම් එක විදිහට තෝරගත්ත කොමර්ස්. AAT කරපු එකත් එක්ක මට AAT කොමර්ස්
කරන්න මාරම ලේසි වුණා. සබ්ජෙක්ට් ගොඩක් ලේසි වුණා. වෘත්තීමේ දැනුම හම්බුණා. ඔබටත් අවස්ථාව තිබෙනවා AAT ආයතනයත් එක්ක එකතු වී ඔබේ පරිගණක නිලධාරියෙක් වීම එහෙමත් නැත්නම් ගණකාධිපතිවරයෙක් වීමේ ඉහළම තනතුර වගේම කළමනාකරණයට ශ්‍රී ලංකාව තුල පමණක් නෙමෙයි ලෝකයේ තුලම ඔබේ රැකියාව සඳහා හොඳම පදනම දමන්නට. එහෙනම් ඔබත් එකතු වෙන්නට ඕන ආයතනයක් තමයි ශ්‍රී ලංකාවේ AAT ශ්‍රී ලංකා.